ඕඩර් එකක් දාලා පාර්සල් එක එයාගේ අතට යන්නත් කලින් චතුනි මට කියනවා එයාට තවත් ඕඩර් එකක් ඕනෙලු. මේ ඕඩර් එක නම් මගේ නංගිට දම් පාටින් තමයි අයිටම් ටික ඕනි, නෝට්බුක් එකක් නම් ඕනි අක්කේ කියලා තමයි චතුනි කිව්වේ. ඉතින් චතුමිගේ නංගිගේ නම විනුෂි කියලා කිව්වා. බලමු එහෙනම් විනුෂිගේ වන් ස්කූප් ඕඩර් එකට මොනවද ඇඩ් වෙන ලකී අයිටම් කියලා. රෝස් ෆ්ලේවර්ස් එකෙන් හෑන්ඩ් ක්‍රීම් එකක් තියෙනවා. කොණ්ඩ කටු කොණ්ඩ බූල් වලට නම් එයා ගොඩක් ආසයි කියලා තමයි විනුෂි ඔයාගේ අක්කා නම් මට කිව්වේ. ස්ලීපින් මාස්ක් එකක් තිබුණා. ඒකට නම් ඉරේසබල් පෙන් එකක් එකතු කළා. මොකද තාම ඉස්කෝලේ යන ගර්ල් කෙනෙක් කියපු නිසා. පීච් මාස්ක් එකක් තියෙනවා. ඒකටත් ඉරේසර් එකක් ඇඩ් කරලා ඊළඟට නම් තිබුණේ පවුච් එකක්. හැබැයි බ්ලූ කලර් එකෙන් තමයි ඒක නම් එකතු කරන්න වුණේ. ක්ලිප්ස් කාඩ් එකක් තියෙනවා. ඊළඟට පර්ෆියුම් එකක් තියෙනවා විනුෂි ඔයාට ඇඩ් වෙලා. චොකෝ එකකුත් ඇඩ් වෙලා තියෙනවා. ඊළඟට ඔන්න හෙයා ක්ලිප්ස් වලට කැමති වෙනුෂිට ක්ලිප් එකක් ඇඩ් වෙලා තියෙනවා. ඒක නම් මම රෙඩ් කලර් එකෙන් තමයි එකතු කළේ. පර්පල් කලර් එකෙන් තිබුණේ නැහැ. දම් පාටට ආස වෙනුෂිට දම් පාටින් නේල් පොලිෂ් එකකුයි කොම්බ් එකකුයි නෝට්බුක් එකකුයි එකතු කරලා තව ඇඩ් වෙලා තියෙනවා දම් පාට මිනි ක්ලිප්ස් එකකුයි දම් පාටින් මිනි බෝල්ස් ටිකකුයි. ඔය දේවල් ටිකත් ඇඩ් වුණාට පස්සේ ඔය විදිහට තමයි වෙනුෂි ඔයාගේ ඕඩර් එක රෙඩි වුණේ..